වෙල්කම් ටු එක්ස්ලර්නර්ස් QuickBooks online video series එකේ අලුත්ම වීඩියෝ එකකට තමයි අද ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ. අද වීඩියෝ එකේ මම පෙන්නන්න යන්නේ කොහොමද සප්ලයර් කෙනෙකුට purchase order එකක් දාන්නේ කියලා. QuickBooks online system එකේ purchase order එකක් දාන්න අපි යන්න ඕන මේ වම් පැත්තේ තියෙන menu එකේ expenses කියලා tab එකක් තියෙනවා. ඒ expenses කියන tab එකේ expenses කියලා sub page එකක් තියෙනවා. මේක click කරලා අපිට යන්න පුළුවන් purchase order එකක් දාන්න. අපි expenses කියන page එකට ගියපුවම දකුණු පැත්තේ මේ විදිහට තියෙනවා new transaction කියලා button එකක්. අපි button එක click කරපුවාම එතන තියෙනවා purchase order කියලා option එකක්. අන්න ඒ purchase order කියන එක click කරලා අපිට යන්න පුළුවන් purchase order එකක් දාන්න. right අපි ඒක click කරලා යමු. right අපි එතකොට මෙන්න මේ විදිහට purchase orders දාන window එකට එනවා. මුලින්ම මේ වම් පැත්තේ අපිට select කරන්න ඕන මොන supplierටද අපි මේ purchase order එක දාන්නේ කියලා. මුලින්ම දෙන්න තියෙන supplier. මම මෙතන මේ තියෙන arrow එක click කරලා supplier කෙනෙක් දෙන්නම්. මම දෙන්නම් supplier 1 කියලා. ඒ suppliers ගේ details අපි update කරලා තියෙනවා. ඒවා ඊළඟ columns වල වැටෙනවා. දැන් email කියන එකට supplier email එක ඇවිල්ලා තියෙන්නේ. ඊට පස්සේ mailing address කියන එක. ඒ කියන්නේ supplier ගේ address එක මෙතන වැටලා තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා column එකක් ship to කියලා. ship to කියන එක අපිට මෙතෙන්දි පුළුවන් අපි මේ ඕඩර් කරන items අපේ වෙන කස්ටමර් කෙනෙකුට යවන්න ඕන අපිට මෙතෙන්දි දෙන්න පුළුවන් කෙනින්ම එයාගේ address එක කියන්නේ අපිට ඒ කස්ටමර් මෙතනින් select කරන්න පුළුවන්. right මම මේක මෙතෙන්දි select කරන්නේ නැහැ. ඊළඟට purchase order date එක කවද්ද මේ purchase order එක දාන්නේ ඒ date එක මෙතන දාන්න තියෙනවා. මම මේ තියෙන date එකම තියන්න. ඊට පස්සේ shipping address එක මෙතන shipping address එක default වැටලා තියෙන අපේ company address එක. මෙතනදී මේ ship to කියන තැනදී වෙන customer කෙනෙක් select කරන්න එයාගේ address එක මෙතන වැටෙනවා. ඊට පස්සේ ship via කියලා තියෙන. ඒ කියන්නේ කොයි විදිහටද ship කරන්නේ. තමයි items තියෙනවා වෙනම delivery service වලින් කරනවා. ඒ විදිහ කොහොමද deliver කරන්න කියන එක මෙතනදී අපිට දෙන්න පුළුවන්. මම මෙතනදී මොකද දෙන්නේ නැහැ ඒකට. ඊට පස්සේ tags හැම entry එකම තියෙනවා වගේ මෙතන tags දෙන්න පුළුවන් අපිට. මම ඒකත් මෙතනදී tags හැම මොකද දෙන්නේ නැහැ. ඊට පස්සේ තියෙනවා category details කියලා. category details කියන්නේ අපිට මෙතෙන්දී ඕනනම් අදාළ account සිලෙක්ට් කරලා ඒ කියන්නේ මේ purchase order එක දාපුවාම බහන්න ලැබෙනකොට inventory account එකට තමයි අපි debit කරන්නේ. අපිට ඕන inventory account එක මෙතන දීලා මෙතන description එකේ අපි order කරන බඩු මොනවද කියලා amount එක දීලා දාන්නත් පුළුවන් purchase order එක. එහෙම නැත්නම් යටින් තියෙනවා item details කියලා. ඒ කියන්නේ අපිට item හදලා තියෙනවා නම් අපිට item මෙතනින් select කරලා අවශ්‍ය quantity ගන්න කීයද කියලා මෙතනින් දෙන්න පුළුවන්. right මම මෙතෙන්දී මේ item details කියන එක තෝරා ගන්නවා. මම මුලින්ම දෙන්නම් මෙතන click කරපුවම අපිට මෙතනින් items දෙන්න පුළුවන්. මම මෙතන ගිහිල්ලා මේ item 10 කියන එක දෙන්නම්. right item 10 කියන එකෙන් අපි දාමු quantities 5ක් අපිට ඕන කියලා. ඊට පස්සේ තව අපිට items ඕන නම් මේ යටින් අපිට click කරන්න පුළුවන්. තව items තියෙනවා නම් select කරන්න පුළුවන්. item 11 කියන එකනොත් අපි quantities 5ක් කියලා දෙමු. ඊට පස්සේ තව අපි දෙමු items 12 ඒකලොත් 5ක් කියලා දෙන්නම. මේ විදිහට අපිට item select කරලා අවශ්‍ය quantities ටික මෙතන දාන්න පුළුවන්. එතකොට අපේ item වල price එකක් දීලා තියෙනවා, rate එකක් දීලා තියෙනවා. ඒ rate එකට අනුව amount එක calculate වෙලා purchase order එකේ total value එක මේ විදිහට වැටෙනවා. ඊට පස්සේ අපිට මොන හරි supplierට message එකක් දෙන්න ඕන. මෙතන දෙන්න පුළුවන්. ඊට පස්සේ memo එකක් ඕන නම් දාන්න පුළුවන්. ඊට පස්සේ attachment එකක් තියෙනවා අපිට මේකට attach කරලා තියාගන්න පුළුවන්. මේ details තමයි මූලිකවම දෙන්න තියෙන්නේ. ඊට පස්සේ යටින් මේ cancel කරන්න, clear කරන්න, යෝගෙන් print කරන්න මේ විදිහ buttons දීලා තියෙනවා. ඊට පස්සේ මෙතන දකුණු පැත්තේ යට තියෙනවා save කියලා button එකක් තියෙනවා. ඒක click කරොත් මේක save වෙනවා. ඊට පස්සේ save and new කියලා එකක් තියෙනවා. ඒක click කරොත් මේක save වෙලා අලුත් purchase order දාන window එක open වෙනවා. ඊට පස්සේ මේ arrow එක click කරපුවම තියෙනවා save and close කියලා කියනවා. ඒ කියන්නේ මේක save කරලා මේ window එක close වෙලා යනවා. ඊට පස්සේ save and send කියලා තියෙනවා. save and send කියන්නේ අපිට මේක save කරලා purchase order එක email එකක් විදිහට අපිට supplierට යවන්න පුළුවන්. අපි save and send කියලා click කරලා යමු. එතකොට මෙන්න මේ විදිහ window එක කරනවා. මෙතෙන්දි තියෙනවා ඒ supplier ගේ email එක තියෙනවා. ඊට පස්සේ මේ විදිහ mail heading එකක් තියෙනවා. mail body එකේ තියෙන message එක මේ විදිහට තියෙනවා. අපි default type කරලා තියෙන එක. ඊට පස්සේ මේ විදිහ attachment එකක් තියෙනවා. අපි දාපු purchase order එක තමයි මෙතන පෙන්නන්නේ. ඊට පස්සේ අපිට තියෙන මේ send and close කියන එක click කරලා මේ mail එක යවන්න. right මම මෙතන send and close කියන button එක click කරනවා. right ඊට පස්සේ email send to කියලා ඒ supplier ගේ email එක වැටෙනවා. එතකොට purchase order එක create කරලා දැන් purchase order එක supplierට ගිහිල්ලා ඉවරයි. right අපිට දැන් මේ purchase order එක මේ expenses කියන page එකේ මේ තියෙන list එකේ බලා ගන්න පුළුවන්. මේ තියෙන අපි දාපු purchase order එක අපිට ඒක බලන්න ඕන නම් ආයේ අපි click කරපුවාම මේ විදිහට ආයේ purchase order එක අපිට බලා ගන්න පුළුවන්. දැන් මේ purchase order එකක් දාපුවාම මේක accounts වලට යනවා. ඇත්තටම purchase order එකක් කියන්නේ accounts වලට යන එකක් නෙවෙයි. මොකද අපි මේවා තාම purchase කරලා නැහැ. අපි order එකක් දෙනවා විතරයි. මේක purchase කරපුවාම තමයි අපේ accounts වලට යන්නේ. මෙතන මේ action කියන column එකේ මෙතන තියෙනවා copy to bill කියලා option එක. අපිට copy to bill කියන option එක click කරලා මේක bill එකක් විදිහට convert කරන්න පුළුවන්. ඒ කියන්නේ අපි මේ purchase order එක දාපුවාම ඒ supplier අපිට බඩු එවපුවාම අපි system එකේ bill එකක් දානවා. supplier invoice එක. ඒක අපිට ආයෙ වෙනම create කරන්න අවශ්‍ය නැහැ. මෙතන මේ copy to bill කියන එක click කරලා මේ විදිහට
එක ක්ලික් කරපුවාම මේ විදිහට බිල් එකක් විදිහට ඕපන් වෙනවා පර්චේස් ඕඩර් එකම. මේකෙදී සප්ලයර් සිලෙක්ට්ලා තියෙනවා. බිල් ඩේට් එක අපිට අපේ භාණ්ඩ අපිට ලැබිච්ච දවස දාගන්න පුළුවන් ඩේට් එක. ඊට පස්සේ බිල් නම්බර් එකක් තියෙනවනේ සප්ලයර් පේ එක මෙතෙන් දෙන්න පුළුවන්. මම මේ විදිහේ නම්බර් එකක් දෙන්න. ඊට පස්සේ ඊටු ඩීටේල්ස් ටික ඔක්කොම කලින් දාලා තියෙනවා. ඒ ටික වැටලා තියෙනවා. සප්ලයර් ඉන්වොයිස් එක මේ විදිහට බිල් එක විදිහට සේව් කරගන්න පුළුවන් මේ සේව් කියන බටන් එක ක්ලික් කරලා. එතකොට අමුතුවෙන් ආයෙ බිල් එකක් දාන්න අවශ්‍ය නැහැ. right. මේ විදිහට තමයි QuickBooks online system එකේ purchase order එකක් දාන්නේ. ඒ වගේම අපි බැලුවා කොහොමද මේ purchase order එක බිල් එකක් විදිහට කන්වර්ට් කරගන්නේ කියලා. මම හිතනවා ඔයගොල්ලන්ට මේක තේරෙන්නේ නැති කියලා. මේ සම්බන්ධයෙන් මොන හරි ඉෂුව එකක් තියෙනවා නම් කමෙන්ට් එකේ දාන්න. ඒ වගේම ලයික් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ විදිහින් තවත් වැදගත් වීඩියෝ එකක් කරන් ඉක්මනට ඔයගොල්ලෝ හම්බෙන්න. සුබ දවසක් හැමෝටම.